මෙයාට කලාබර ස්කෝප් මට හાર્ට්. එතන කාටද? ස්කෝප මටද? ස්කෝප පොඩ මටනේ. 1 2 3 4 5 6 පොඩ පොඩ ඉන්න හොඳ කටවල්. එතකොට ජෝඩු වලට 200ක් යනවා නේ. 200ක් තාත්තට දෙන්න. නැන්දා. හා. මේ දැන් 200 8. හොඳයිනේ 8. හරි හරි කොහොමත් මට තාත්තා 200 ඔය කියපු තුන් දෙනාම දෙන්න නෑ අක්කට නංගිට. ආ ඒ 200 මෙතනට තියමු එයාගේ. ඔය ඔව් අන්රයත් එයාට දෙන්න ඕන. කාටද දෙන්න ඕනේ? නංගි. ඔන්න නැන්දා. අද මම ඉතාම කාර්යබහුල දවසක් වුණා. මොකද මගේ අද මට ගොඩක් වැඩ තිබුණා. මොකද මට ඇත්තටම ගොඩාක් වැඩ තියෙන කෙනෙක්. ඒ කොච්චර වැඩ තිබුණත් රෑට ක්‍රීම් දාන්න නැතුව මම නිදියන්නෙම නෑ. මොකද මම ආසයි දවසින් දවස ලස්සන වෙන්න. මම ගොඩක් දුරට සර්ච් කරන දේවල් තමයි ලස්සන වෙන්න. මගේ තියෙන දේවල් ඒවා. සුදු වෙන්න. එතකොට මේ තියෙන ලස්සන වැඩි දියුණු කරගන්න. මොකද දැන් මට අවුරුදු 31ක්ද 32ක්ද කොහෙද වෙනවා. ඉතින් දැන් අපි එන්නේ එන වයසයි දැනටමත් මම හරි වයසයි. ඉතින් කොච්චර වයසට ගියත් මම නම් කැමති ලස්සනට සුදුවට කෑල්ල වගේ ඉන්න. ඉතින් හැමෝම කැමති නේ ඒකට. ඉතින් මෙන්න මේ අවුරුදු කාලයේදී අවුරුදු ජන ක්‍රීඩා කරලා ඔයගොල්ලෝ අවු ගිහිල්ලා කළු වෙලා ඇති. ඉතින් එන්නේ ඒකට හොඳම විසඳුම තමයි මිල්කි වයිට්. මිල්කි වයිට් එක එක දිගටම සතියක් විතර ඔයාලට හොඳට පාවිච්චි කරොත් හොඳම හොඳ රිසල්ට් ගන්න පුළුවන්. පාවිච්චි කරලා බලන්න. சிசிடிவி கேமராவை செக் பண்ணதுலயும் உங்க பையன் அதுல இல்ல அப்படின்னா කන. එයා කන්නේ නෑ. කියනකොට ඒ කියන්නේ සමයේදී ක්‍රිස්තු වර්ෂ 510 දී හේමමාලා මම මේ ඌගේ ඩස්ට්බින් කාපටේ අස් කරන්න ඉන්නේ. ගල් බොහොමන් සහිත මොනවද කරේ? ඉතින් අද උයන්නේ නෑ අද කඩේ කරනවා. කො බලන්න අත. බෞද්ධ සැදැහැවතුන්ගේ බුදුන් වංකර ලෙස වන්දනයට පාත්‍ර.